Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකකින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ කොහොමද Windows OS එක තුල Windows 10 හරි Windows 11 ඔයා use කරන ඕනම Windows operating system එකක් තුල පහසුවෙන්ම macOS ඕනම latest version එකක් install කරගන්නේ. ඉතින් මේ වැඩේට අපි කිසිම අමතර device එකක් use කරන්නේ නැහැ. USB pen drive එකක්වත්. ඉතින් මේකට කරන්න තියෙන පොඩි step ටිකක් විතරයි. ඉතින් ඔයා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම තමයි ඔයා මේක try කරනවා නම් මේ වීඩියෝ එකේ තියෙන විදිහටම step ටික හරියට කරලා බලන්න. පොඩිවත් mistake වෙන්න දෙන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාගේ Windows OS එකට partition එකට damage වෙන්න පුළුවන් අවදානම වැඩි. ඒ නිසා හොඳම දේ ඔයා මේ වැඩේ virtual operating system එකක් තුල try කරලා බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න opco simply කියලා. ඊට පස්සේ මේ එන search result වල මේ උඩම තියෙන GitHub site එක open කරගන්න. ඊට පස්සේ මේ code click කරගන්න. ඊට පස්සේ මේ එන tab එකේ download zip දෙන්න. ඊට පස්සේ මේ opco simply zip file එක download වුණ location path එක open කරගන්න. ඊට පස්සේ මේ zip file එක open කරගෙන මේ යට තියෙන opco simply windows batch file එක open කරගන්න. ඊට පස්සේ එන මේ tab එකේ extract all දෙන්න. ඊට පස්සේ මේ විදිහට මේ zip file එක extract කරගන්න. ඊට පස්සේ මේ එන tab එකේ මේ folder එක open කරගෙන මේ යට තියෙන opco simply batch file එක open කරගන්න. යාළුවනේ ඉතින් ඔයාගේ device එකේ Python install කරලා නැත්නම් මේ වගේ error එකක් එනවා. ඉතින් ඔයාලට මේ හරහා Python install කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා මෙතන y අකුර type කරලා enter දෙන්න. මොකද අපි Python අනිවාර්යයෙන්ම install කරගන්න ඕනේ. අපේ වැඩේ දිගටම continue කරන් යන්න. ඉතින් මේ විදිහට Python install වුණාට පස්සේ මේ tab එක close වුණොත් නැවතත් මේ opco simply file එක open කරගන්න. ඉතින් මේ එන tab එකේ අපිට බලා ගන්න පුළුවන් option 6ක් මේ විදිහට. ඉතින් මේ හරහා පහසුවෙන්ම ඔයාගේ device එකට ගැලපෙන macOS එක select කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා මුලින්ම select hardware report select කරගන්න. මෙතන මේ select an option යටතේ number 1 type කරලා enter දෙන්න. ඊට පස්සේ මෙතන e අකුර type කරලා enter දෙන්න. යාළුවනේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කොළ පාටින් highlight වෙලා තියෙනවා. Intel HD graphics 4600 යටතේ macOS Sierra 10.13 to macOS Monterey 12 කියලා. ඉතින් මෙතන සරලව සඳහන් කරලා තියෙන්නේ ඔයාගේ device එකේ CPU එක යටතේ පහසුවෙන්ම run කරගන්න පුළුවන් Mac operating system version කීපයක්. ඒ කියන්නේ මගේ device එකේ use කරන CPU එක i5 4th gen. ඉතින් මට මේ CPU එක හරහා use කරගන්න පුළුවන් macOS Sierra 10.13 ඉඳන් macOS Monterey 12 දක්වා තියෙන macOS operating system version ටික. ඉතින් දැන් ඔයාලට මේ ගැන අවබෝධයක් තියෙනවා නම් ඊළඟ step එකට යන්න enter key press කරන්න. ඉතින් ඔයාලට මේ tab එක හරහා ඔයාගේ device එකට ගැලපෙන Mac version එක select කරගන්න පුළුවන් කලින් කිව්ව පරිදිම. ඉතින් ඔයාලට මෙතනින් පහසුවෙන්ම enter key press කරලා default පෙන්නන Mac version එක select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ CPU එක ගොඩක් පරණ latest version එකක් නම් gen එකනොත් අඩුයි නම් low end PC එකක් නම් ඔයා මේ උඩම තියෙන macOS High Sierra 10.13 select කරගන්න. ඒකට ඔයා number 17 type කරලා enter දෙන්න. ඒ වගේම තමයි ඔයා use කරන CPU එක අනුව මෙතන පෙන්නන macOS version වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම මෙතන defaultම select කරගන්නවා macOS Monterey 12 enter key press කරලා. ඊට පස්සේ මේන tab එක යටතේ number 6 යටතේ තියෙන build open core EFI හරහා
අපි බිල්ඩ් කරගන්න ඕනේ open core EFI folder එක. ඉතින් ඒකට ඔයා number 6 type කරලා enter දෙන්න. ඉතින් මේ codec layout ID tab එක යටතේ defaultම select කරගන්න enter key press කරලා. ඉතින් මේ උඩ තියෙන BIOS UEFI setting required යටතේ disable secure boot කියලා තියෙන මේ setting එක ඔයා අනිවාර්යයෙන්ම BIOS වලට ගිහින් disable කරගන්න ඕනේ. මේ විදිහට මේ setting එක disable කරගන්න කියලා තියෙනවා නම් විතරක්. ඉතින් මේ step එක දැම්ම complete කරන්න ඕනේ නැහැ. වීඩියෝ එකේ මැදදී මම ඔයාලට ඒක disable කරන විදිය පෙන්නන්නම්. ඒ වගේම තමයි මේ macOS එක install කරද්දී USB pen drive භාවිතා නොකර install කර ගැනීම සඳහා මේ step ටික පිළිවෙලට කරන්න. ඉතින් ඔයා මුලින්ම ඔයා build කරගත්ත EFI folder එක open කරගන්න. ඉතින් ඒකට ඔයා මෙතන agree type කරලා enter දෙන්න. ඊට පස්සේ මේ open වෙන tab එක minimize කරගෙන මෙතන enter key press කරන්න. ඊට පස්සේ නැවතත් number 6 type කරලා enter දෙන්න. ඉතින් මෙතන කියලා තියෙන විදිහට අපි මුලින්ම download කරගන්න ඕනේ USB toolbox tool එක. ඉතින් ඒකට ඔයා මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න USB toolbox කියලා. ඊට පස්සේ මේ එන search result වල මේ උඩම තියෙන GitHub site එක open කරගන්න. ඊට පස්සේ මේ releases යටතේ තියෙන 0.2 latest version එක click කරගන්න. ඊට පස්සේ scroll down කරගෙන මේ asset යටතේ තියෙන Windows exe උඩ click කරලා මේ file එක download කරගන්න. ඊට පස්සේ මේ Windows exe file එක open කරගන්න. ඉතින් ඔයාලට මේ වගේ option ටිකක් බලා ගන්න පුළුවන් මේ tab එක තුල. ඉතින් ඔයා මුලින්ම select කරගන්න ඕනේ change settings. ඉතින් ඒකට මේ select an option යටතේ C type කරලා enter දෙන්න. ඊට පස්සේ මේ use native classes setting එක enable කරගන්න disable වෙලා තියෙන option එක. ඉතින් ඒකට මෙතන toggle a setting යටතේ n type කරලා enter දෙන්න. ඊට පස්සේ B type කරලා back වෙන්න. ඊට පස්සේ D type කරලා enter දීලා discover font select කරගන්න. ඊට පස්සේ මේ විදියට 5 second හිටියට පස්සේ B type කරලා enter දෙන්න. ඊට පස්සේ මේ select ports and build kits select කරගන්න S type කරලා enter දීලා ඊට පස්සේ ඔයා build කරගන්න ඕනේ USB map.txt folder එක. ඉතින් ඒකට ඔයා මෙතන මේ select an option යටතේ K type කරලා enter දෙන්න. ඊට පස්සේ මෙතන I type කරලා enter දෙන්න. ඊට පස්සේ මේ එන enter model identifier tab එක යටතේ මෙතන type කරගන්න ඕනේ ඔයා කලින් select කරගත්ත macOS version එකේ model identifier එක. ඉතින් ඔයාලට පහසුවෙන්ම model identifier එක හොයාගන්න පුළුවන් Gemini හෝ ChatGPT හරහා. ඉතින් ඒකට මම web browser එකේ type කරලා search කරගන්නවා Gemini AI කියලා. ඊට පස්සේ මේ උඩම තියෙන Google Gemini site එක open කරගන්න. ඊට පස්සේ මෙතන type කරගන්න මේ විදිහට. ඉතින් මම මෙතන macOS Monterey 12 type කරගත්තේ මං කලින් select කරගත්ත macOS version එක නිසා. මොකද ඒ version එක තමයි මම install කරගන්නේ. ඉතින් ඒ නිසා ඔයා කලින් select කරගන්න macOS version එක මෙතන type කරලා මේ විදිහට type කරගන්න. මට මේකට model identifier එකක් ඕනේ. ඊට පස්සේ submit දෙන්න. ඉතින් අපිට මේ වගේ result බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන තියෙන model identifier ඕන එකක් select කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් MacBook Pro 12 කමාවක් එක select කරගන්නවා. ඉතින් ඔයා මේ select කරගත්ත එක මෙතන type කරගන්න enter the model identifier යටතේ එතන site එකේ තිබුණු විදිහටම. ඊට පස්සේ enter දෙන්න. යාළුවනේ ඉතින් දැන් USB map.txt folder එක build වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ folder එක තියෙන location path එක මේ විදිහට. ඉතින් දැන් ඔයා මේ tab එක close කරගන්න. ඉතින් දැන් අපි download කරගන්න ඕනේ FOFO 3. ඉතින් ඒකට ඔයා මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න FOFO 3 කියලා.
ඊට පස්සේ නැවතත් මේ උඩ තියෙන GitHub site එක open කරගන්න. ඊට පස්සේ මෙතන code click කරලා download zip දෙන්න. ඉතින් මේ විදිහට FFmpeg zip file එක download වුණාට පස්සේ file location path එක open කරගන්න. ඊට පස්සේ මේ FFmpeg master zip file එක extract කරගන්න. ඊට පස්සේ මේ folder එක open කරගෙන මේ FFmpeg batch file එක open කරගන්න. ඊට පස්සේ මේ tab එක minimize කරගෙන අපි හදාගත්ත USB map text folder එක තියෙන location path එකට යන්න. ඊට පස්සේ මේ USB map text folder එක copy කරගන්න. ඊට පස්සේ අපි කලින් create කරගත්ත EFI folder එක open කරගෙන මෙතන තියෙන මේ OC folder එකත් open කරගන්න. ඊට පස්සේ මේ text folder එක open කරලා අපි copy කරගත්ත USB map text folder එක මෙතෙන්ට paste කරගන්න. ඊට පස්සේ back වෙන්න. ඊට පස්සේ අපි මේ text folder එක තියෙන location path එක copy කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මේ උඩ තියෙන location path tab එක click කරගන්න. ඊට පස්සේ මේ location path එක copy කරගන්න. ඊට පස්සේ ඔයා open කරගන්න FFmpeg tab එක අපි minimize කරපු. ඊට පස්සේ මේ මෙතන තියෙන file click කරන්න. ඊට පස්සේ මේන tab එකේ open select කරගන්න. ඊට පස්සේ ඔයා copy කරගත්ත location path එක මෙතන file name යටතේ paste කරගෙන open දෙන්න. ඊට පස්සේ මේ tab එකේ config list file එක select කරලා open දෙන්න. ඊට පස්සේ මේ file එක නැවතත් click කරලා මේන tab එකේ OC snapshot select කරගන්න. ඊට පස්සේ මේ උඩ තියෙන location path tab එකේ මේ EFI click කරගන්න. ඊට පස්සේ මේන tab එකේ මේ EFI folder එක select කරගන්න. මේ යට තියෙන select folder දීලා ඊට පස්සේ මේ file එක නැවතත් click කරලා අපි edit කරගත්ත EFI file එක save කරගන්න මේ save දීලා. ඉතින් අපි මේ හදාගත්ත EFI file එක හරහා අපේ hardware සහ operating system එක අතර ඇති සම්බන්ධතාවය ගොඩනගනවා මේ extensible firmware interface නැතහොත් EFI කියන software එක හරහා. ඊට පස්සේ ඔයා මේ tab එක close කරගන්න. යාළුවනේ ඉතින් finally අපිට දැන් කරන්න තියෙන්නේ අපි select කරගත්ත macOS version එකට අදාළ macOS restore image එක සහ ඊට අදාළ වෙන softwares download කරගන්න එක. ඒ කියන්නේ අපි මේ USB pen drive හෝ කිසිම අමතර USB hard drives භාවිතා නොකර මේ macOS එක install කරගන්නේ. ඉතින් ඒකට අදාළ වෙන softwares download කරගන්න ඕනේ මුලින්ම. ඉතින් ඒකට ඔයා මේ වීඩියෝ එකට පහලින් තියෙන description එකේ link එක click කරලා මේ mega site එකට එන්න. ඊට පස්සේ මේ software තුනම ඔයා download කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මේ උඩ තියෙන download click කරලා මේන tab එකේ download as a zip file දෙන්න. I can't keep track of them all, from people dropping a bomb to people putting up. ඊට පස්සේ මේ විදිහට download වුණාට පස්සේ zip file එක තියෙන location path එක open කරගන්න. ඊට පස්සේ මේ Mr. Kevin zip file එක extract කරගන්න. You'll find that out in some time, but when the things on your mind are rock. ඊට පස්සේ මේ Mr. Kevin folder එක open කරගන්න. ඊට පස්සේ නැවතත් web browser එක open කරගෙන මේ විදිහට type කරලා search කරගන්න. Just get some space, I don't have the heart for this. ඊට පස්සේ මේන site එකේ මෙතන මේ තියෙන programs click කරගන්න. Or just the start of it. I wanna drive away so I can. ඊට පස්සේ මේ restore image යටතේ ඔයා select කරගත්ත macOS version එකට අදාළ image එක download කරගන්න. යාළුවනේ ඊට පස්සේ ඔයා download කරගත්ත macOS RDR file එකත් copy paste කරගන්න ඔයා extract කරගත්ත Mr. Kevin folder එක තුලටම. ඊට පස්සේ ඔයා install කරගන්න hard drive image 7 old application එක මුලින්ම. Age when the world felt small. Way back before we blew it all. I know that things seem bad, but they could be much worse. There's always someone else who has a greater curse. ඊට පස්සේ install කරගන්න මේ DG ENG setup application එක. For first I wanna feel again. I need a couple friends. I never really understood just how the story ends, but ඊට පස්සේ install කරගන්න dual boot in Hackintosh and Windows
registry file එක මේ විදිහට or just the start of it. Either way, I don't wanna be a part of it. Can I just get some space? I don't have the heart for this. ඊට පස්සේ this PC උඩ right click ඔබලා මේන option වලින් manage select කරගන්න. Either way, so I can be so far from it. ඊට පස්සේ මේ storage open කරගෙන මෙතන තියෙන disk management open කරගන්න. ඊට පස්සේ වාගේ disk partition වලින් අඩුම 60GB වත් free space තියෙන disk partition එක select කරගෙන right click ඔබලා මේන tab එකේ shrink volume දෙන්න. Take me back to a place. ඊට පස්සේ මෙතන enter the amount of space to shrink in MB යටතේ අඩුම 60GB වත් හදාගන්න ඔයාගේ free space වලින් මේ macOS එක install කරගන්න. ඉතින් මම මේ tab එකේ GB 60ක් වෙන විදිහට MB වලින් type කරගන්නවා. ඒකට මම GB 60 වැඩි කරනවා GB එකකට තියෙන MB වලින්. ඒ කියන්නේ MB 1024න්. ඒ නිසා මම type කරගන්නවා MB 61440 මේ tab එකේ. ඊට පස්සේ string දෙන්න. ඉතින් මේ විදිහට 60GB unallocate කරගත්තට පස්සේ මේ tab එක close කරගන්න. ඊට පස්සේ Disk Genius application එක open කරගන්න. ඊට පස්සේ මේ කොටුව තුල click කරලා license agreement okay දෙන්න. ඊට පස්සේ මේ free 60GB tab එක උඩ right click ඔබලා මේන tab එකේ create new partition දෙන්න. ඊට පස්සේ අපි අලුත් partition එකක් create කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මුලින්ම file system type එක select කරගන්න. ඒකට ඔයා මේ tab එක click කරලා මේ EFI system partition එක select කරගන්න. ඊට පස්සේ size of partition යටතේ MB select කරගෙන මෙතන type කරගන්න MB 300ක්. ඉතින් මේ MB 300 හොඳටම ඇති EFI system partition එකට විතරක්. ඊට පස්සේ මේ volume label යටතේ ඔයාට කැමති නම type කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ okay දෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Mac EFI system partition එක create වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයා මේ උඩ තියෙන save all දීලා yes දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා හදාගත්ත EFI system partition එක open කරගෙන ඊට පස්සේ open කරගන්න අපි හදාගත්ත EFI folder එක. ඊට පස්සේ මේ EFI folder එක drag and drop කරගන්න මේ විදිහට මේ EFI system partition එකට. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ complete දෙන්න. ඊට පස්සේ මේ tab එක close කරගන්න. ඊට පස්සේ නැවතත් Mr. Kevin folder එක open කරගෙන macOS RDR file එක open කරගන්න. යාළුවනේ ඉතින් ඊට පස්සේ ඔයා මෙතන end image password tab එකේ image password එක විදිහට type කරගන්න මේ macOS එක download කරපු site එකේ නම මේ විදිහට lightmin09 කියලා. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ මේ tab එකේ මේ උඩ තියෙන GPD tab එක උඩ click කරලා මේ විදිහට යට තියෙන unallocate tab එක උඩ click කරගන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අලුත් tab එකක් GB 46.5ක create වෙලා තියෙනවා. FEFS contain GPD කියලා. ඒ වගේම අපිට තව unallocate GB 13.1ක free space එකකුත් තියෙනවා. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මේ restore image එක අපි හදාගත්ත restore partition එකට copy කරගෙන restore partition එක create කරගන්න start දෙන්න. ඉතින් මේ විදිහට image restore successfully වුණාට පස්සේ okay දෙන්න. ඊට පස්සේ මේ tab එක close කරගෙන නැවතත් Disk Genius application එක open කරගන්න. ඊට පස්සේ මේ උඩ තියෙන tools click කරලා මේන tab එකේ set UEFI BIOS boot entries select කරගන්න. ඊට පස්සේ මෙතන මේ add click කරලා අපි කලින් create කරගත්ත EFI system partition එක select කරගන්න ඕනේ. ඉතින් මම ඒකේ volume label name එකට Mac කියලා type කරගත්තේ. ඉතින් ඔයා මේ EFI system partition එක select කරගන්න මේ උඩ තියෙන select partition click කරන්න. ඉතින් මම මේ Mac කියලා තියෙන partition එක select කරගන්නවා. මොකද මේ partition එක තමයි මම කලින් create කරගත්ත EFI system partition එක. ඊට පස්සේ මේ EFI folder එක open කරලා මෙතන තියෙන boot folder එකත් open කරගෙන
මේ boot 64 EFI ෆයිල් එක උඩ ක්ලික් කරලා මේ යට තියෙන open දෙන්න. ඊට පස්සේ මෙතන boot entry name එකට ඔයාට කැමති නමක් type කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ up click කරගෙන මේ යටම තියෙන new boot entry option එක උඩටම දාගන්න මේ විදිහට. ඊට පස්සේ මේ save current boot entry දීලා save කරගන්න මේ settings. දැන් බලා ගන්න පුළුවන් boot entry name එකත් change වෙලා තියෙනවා Mac කියලා. ඊට පස්සේ මේ යට තියෙන කොටුව තුල click කරලා මේ enter UEFI BIOS configuration interface directly only at next time setting එක enable කරගන්න. යාළුවනේ ඉතින් මේ macOS එක සම්පූර්ණයෙන්ම create කරගෙන ඉවරයි. ඒ වගේම UEFI BIOS settings create කරගෙන තියෙන්නේ අපේ Windows එක restart කරපු ගමන් මේ macOS එක run වෙන විදිහට. ඉතින් ඔයාට මේ restart now click කරලා ඔයාගේ Windows එක restart කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ device එක restart වෙද්දී BIOS වලට ගිහින් secure boot disable කරලා නැත්නම් disable කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මුලින්ම restart now දෙන්න. ඊට පස්සේ මේ විදිහට restart වෙද්දී F12 හෝ del key එක press කරලා BIOS වලට යන්න. ඊට පස්සේ මේ BIOS වල advanced mode click කරලා මේන tab එකේ security click කරලා මේ යට තියෙන secure boot control disable කරගන්න. ඉතින් මේ BIOS setting system එකෙන් system එකට වෙනස් වෙනවා. ඔයා secure boot disable කරා නම් හරි. ඊට පස්සේ මේ setting save කරගන්න. ඊට පස්සේ මෙතනින් Monterey SSD එක select කරගන්න. ඔයාගේ macOS version එක අනුව නම change වෙයි. ඊට පස්සේ get started දීලා ඔයාගේ macOS එක setup කරගන්න. finally ඉතින් මේ විදිහට macOS එක setup කරගත්තට පස්සේ ඔයාට මේ වගේ freemium look එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මේ macOS එක තව smooth run කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා මේ launchpad click කරලා මේන tab එකේ මෙතන තියෙන other click කරලා මෙතනින් මේ Dix utility open කරගන්න. ඊට පස්සේ මේන tab එකේ මේ උඩ තියෙන partition click කරලා මෙතන තියෙන මේ 14.1 GB free space select කරගෙන මේ යට තියෙන ඍණ ලකුණ click කරන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපේ macOS එක run වෙන SSD එකේ space එක තව වැඩි වුණා 64.1 GB. ඉතින් අපේ unallocate වෙලා තිබුණු space එක තමයි මෙතනදී use කරගත්තේ. ඒකයි මම වීඩියෝ එකේ මුලදී කිව්වේ GB 60ක්වත් අඩුම මේ macOS එක වෙනුවෙන් වෙන් කරගන්න කියලා. ඊට පස්සේ apply දීලා partition දෙන්න. ඉතින් මේ විදිහට successful වුණාට පස්සේ done දෙන්න. යාළුවනේ ඉතින් final step එක විදිහට දැන් අපි බලමු මේ macOS එක කොහොමද uninstall කරගන්නේ කියලා. ඉතින් ඒකට ඔයා මුලින්ම ඔයාගේ device එක restart කරගෙන BIOS වලට ගිහින් configure boot option open කරගෙන මේ යට තියෙන change boot order select කරගන්න. ඊට පස්සේ මේ boot order change කරගන්න මේ Windows boot manager උඩටම එන විදිහට. ඊට පස්සේ මේ commit changes and exit දීලා මේ setting save කරගන්න. ඉතින් macOS uninstall කරනවා නම් විතරයි මේ setting change කරගන්නේ. යාළුවනේ ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ macOS එක uninstall කරලා අපි unallocate කරපු GB 60 release කරගෙන නැවතේ තිබුණු partition එකටම merge කරගන්න එක. ඉතින් මේකට ඔයා මේ Dix Genius application එක open කරගෙන මේ උඩ තියෙන macOS partition එක උඩ right click ඔබලා මේ delete current partition දීලා yes දෙන්න. ඊට පස්සේ අපි create කරපු EFI system partition එක උඩත් මේ විදිහට right click ඔබලා delete කරගන්න. ඊට පස්සේ save all දීලා save කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි unallocate කරපු GB 60 free වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ tab එක close කරගෙන මේ this PC උඩ right click ඔබලා manage select කරගන්න. ඊට පස්සේ මේ tab එකේ storage open කරගෙන මෙතන තියෙන Dix management open කරගන්න. ඊට පස්සේ මේ unallocate GB 60 අපි නැවතත් තිබුණු Dix partition එකටම allocate කරගන්න ඕනේ. ඉතින් මම මේ partition එකෙන් තමයි 60 GB unallocate කරගත්තේ. ඉතින් මම ඒ නිසා මේ partition එක උඩ right click ඔබලා මේ extend volume select කරගන්නවා.
ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ නැවතත් next දීලා finish දෙන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් GB 70ම පෙන්නනවා මගේ partition එකේ. ඒ වගේම තමයි දැන් සම්පූර්ණයෙන්ම macOS එක system එකෙන් remove වෙලා තියෙන්නේ. යාළුවනේ ඉතින් මේ වීඩියෝ එකේ තියෙන විදිහටම step by step හරියට කරා නම් ඔයාටත් පහසුවෙන්ම කිසිම ප්‍රශ්නයක් නොමැතිව ඔයාගේ data වලට කිසිම හානියක් නොමැතිව පහසුවෙන්ම මේ macOS එක ඔයාගේ Windows එකට install කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ තුලින් ඔයාට Windows සහ macOS යන operating system දෙකම dual boot කර ගැනීමේ හැකියාවද ඇත. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මෙවැනි වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Gaming YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Gaming Stories